ਦਾ ਜਨਮ ਦੀ ਮੁਕਤ ਕਰਨ ਮੁਕਤ ਕਰਨ ਇਹ ਨਾ ਕਿਤੇ ਕਥਾ ਕਰਨ ਦੇ ਅਗਨੇ ਨੇ ਇਹ ਬਣੇ ਓ ਇਹ ਕਹਿੰਦੇ ਮਮ ਹਿਤਨਵਾ ਮਿੱਤਰਿੰਦ ਵੈਲੀਟੀ ਅਮਲਾ ਤਾਤਲਾ ਇਨਵਾ ਦੀਰਘ ਕਾਲਿਆ ਆਪੇ ਰਟੇ ਜਨਤਾਵ ਚੰਦ ਦੀ ਲਤੀ ਹੈਬੇ ਮਮ ਹਿਤਨਵਾ ਮੇ ਚੰਦ ਤਮਾਈ ਚੰਦ ਦਿਨੇ ਇਨਕਾਂ ਜਨਤਾਵ ਨੋਵੀਸਿਲਿੰਗ ਇਨ ਚੰਦ ਇਹ ਬਣੇ ਵੇਦ ਚੰਦ ਇਹ ਵੀ ਤਾਂ ਰੱਖਣੀ ਵੀ ਮੇ ਚੰਦ ਮੁਨ ਵਗੇ ਚੰਦ ਅੱਤ ਇਸਰ ਚੰਦ ਕਰਨ ਕੁੱਟ ਚੰਦ ਇਲਨ ਅਪੇਕਸ਼ਕ ਆ ਕਿ ਪਕਸ਼ ਕੱਟੀ ਐਂਡ ਕੀਲਾ ਖੰਡ ਦੇਣਾ ਦੁਨ ਅੱਧ ਬੋਂਡ ਦੇਣਾ ਦੁਨਾ ਨੇ ਬਾਡੂ ਬੇ ਦੇਣਾ ਵਾ ਨੀ ਸਾਲੀ ਦੇਣਾ ਵਾ ਅੰਮਟ ਮੁਕਾ ਸਿਲਰੀ ਦੱਦ ਦੇਣਾ ਵਾ ਤਾਤਟ ਰੱਖ ਬੋਤਲੀ ਦੇਣਾ ਵਾ ਮਾਰੂ ਬੈਠੀ ਹੁੰਦੀ ਹੈ ਨੀ ਨੀ ਇਹ ਬੇਦੂਆ ਫਿਰ ਇਹਦਾ ਬੇਦੂਆ ਨੀਦ ਇਸਰ ਮੁਕਦ ਕਰਨ ਇਹ ਵਿਧੀ ਬੇਦੇਨਵਾ ਨੀਦ ਬੇਦਲਾ ਤਮਾਈ ਤਮੰਟ ਚੰਦ ਕਾਰਿਆਲ ਦੰਡ ਪਨਸ ਦਹ ਦਿਨਵਾ ਨੀਦ ਇਹ ਕਹਿੰਦੇ ਬੇਨਦਾ ਇਹ ਗੁੱਲੋ ਚੰਦ ਲਬਾ ਗੰਨ ਚੰਦ ਦਾਇਕਿਆਟ ਵਿਵਿਧ ਵਰਗੇ ਅਲਸ ਦਿਨੋ ਜਨਤਾਵ ਗਾਵਟ ਅਵਿਲਾ ਵਾਂਦੀ ਨਵਾ ਨੀਦ ਮੇਦਾ ਉਸਲ ਮੰਦ ਸਜਿਤ ਪੇਮ ਦਾ ਨੰਗੀ ਕਿਨੇ ਕਿੰਨੀ ਅਰ ਅੰਮ ਕਿਨੇ ਨੇ ਪਾਰੀ ਨਾ ਅੰਮ ਕਿਨੇ ਕਲ ਲਗਨ ਹੈ ਤੇ ਕੱਟਕ ਗਾਲ ਦੱਕਦ ਗਾਲ ਨੀਦ ਇਵੇਂ ਤਾਂ ਮੁਕਦ ਕਰਾਨੇ ਇਹ ਨਤਾਂ ਕਰਾਨੇ ਸਾ ਨੇ ਮੰਦ ਤਵਚ ਤਵ ਵੀਡੀਓ ਕੱਕ ਕਹਿਣਾ ਅੰਮ ਕਿਨੇ ਗੇ ਨਿਕਾਂ ਅਰ ਸਾਲੂ ਅਪੁਰੋ ਆਉ ਇੰਡੀ ਪਾ ਕੇ ਇਹਨੇ ਏਗੁਲੂ ਇਹਮ ਤਮਾਈ ਚੰਦ ਕਰਾਨੇ ਹੈਬੈ ਲੰਕਾਵੇ ਪਲਵੀ ਨੀ ਵਤਾਵਟ ਚੰਦਿਆ ਕਰਨਵਾ ਜਨਤਾਵ ਸਵਿਚਾਵਿਨ ਜਾਤਿਕ ਜਨ ਬਲਵੀਗੀ ਦਿਨ ਵਨੋ ਨਕਲ ਵੈਡ ਕਰਮਿੰਗ ਇਨ ਚੰਦ ਮੀਗ ਏਮਨ ਵੀਦ ਏਮਨ ਵੀਦ ਸਾਮਾਨੀ ਕਡੇ ਮੁਦਲਾਲੀ ਗਾਵਟ ਬਡੂ ਗੰਡ ਕੌਰਵਰੀ ਆਓ ਮੁਕਦ ਕਿਹਨ ਪਟੰਗਣ ਬਡੂ ਮਿਲ ਕੀਲਾ ਟਿਕਿਨ ਟਿਕ ਮਾਲੀ ਮਾਵਟ ਚੰਦ ਦੀ ਲਤਮਾਈ ਦਿੰਡ ਕਿ ਲਤਮਾਈ ਆਵਾਨੀ ਨੈਦ ਏਮਨ ਵੀਦ ತ್ರಿವಿಲ್ ಹೇಗಡ ನಂಗ ಕೊಹೆದೆ ಅನ್ನ ಕಿಲ ಪಟಂಗ ಅರಗನ ಕೆಲವರ ವೆಣ್ಣಿ ಕೊಹಿಂದ ಮೇ ಸರಿನ ಮಾಲಿ ಮಾವಟ ಓ ಕಿಯನ್ನದು ಕಿಯನೋ ನೇದ ಕಾರ್ಯಾಲಯ ತಲೆ ಮುಖದ ತಿಯಲಿ ಮಾಲಿ ಮಾವಟ ಚಂದದಿನ್ನ ಮಾಲಿ ಮಾವಿನ ವೆಡ ಕರ್ನು ಸಮಾಜ ಮಾಧ್ಯ ಫೇಸ್ಬುಕ್ ನೇದ ಅತುಲು ಸಮಾಜ ಮಾಧ್ಯ ಅತುಲಿ ಲಿಯನವ ಕಿಯನವ ಪೆನಿ ಹಿಟ್ಟಿನವ ಮೇ ಕವ ದಾವತ್ ತಪ್ಪಿ ದಕಮುನತಿ ಆಯ ನೀದು ಕವ ದಾವತ್ ತಪ್ಪಿ ಮುನನಗಸನು ಆಯ ಅಪಿತ್ತ ಕಥಾಬಹನು ಕುರುಪು ಆಯ ಲಕ್ಷ ಸಂಖ್ಯಾತ ಜನತಾವ ಕದ ಸ್ವಿಚ್ಚಾವಿನ್ ಜಾತಿಕ ಜನಬಲವೇಗೆ ಜಯಗ್ರಹಣ ಕಿರಿಮ ಸದಾ ಮೆದಿಯತ್ವ ಮಿತಿ ಬಿನ ದೆನ್ ರಣಿಲ್ ವಿಕ್ರಮ ಸಿಂಗ್ ಹೋ ಸಜಿತ್ ಪ್ರೇಮದಾಸ ಹೋ ಮೇ ನಗಮಿತಿ ಬಿನ ಜನತಾವಗೆ ಉಣಂತು ಮೇ ಪೆಲಗಹಿಮಿನ್ ತಿಬಿನ ಜನತಾವಗೆ ಬಲೆ ಓಯ್ ಮೊನವಕ ಪರಾಜಯತ ಪತ್ ಕರನ್ನ ಹಂಬುವಿನೆ ಮೇಗ ಜಯಗ್ರಹಣೆ ಕೆಲವರನ್ನ ಕರ್ನ ಬಹು ಸಾಧಿಕ ಏಮನ ವಿತ್ ದಮಟ ಆರಂಚಿ ಸಜಿತ್ ಪ್ರೇಮದಾಸೆ ಕಟ್ಟಿಯ ಪಹುಗೆ ಸತಿಯ ಕಟ್ಟ ವಿತರ ಕಾಲಿಂ ಕಾರ್ಯಾಲ ದಾಲ ದೆಂ ಗಲವನು ಅದು ಏ ದೇಮ ಗಲವಲ ದಿನೋ ನೀ ದೆಂ ಗಲವನ್ನ ಪಟಂಗರಂ ತೀನ ಮುಕದ ವೇಳಾ ತೀನ ಹೆಮ ದಿನಾಮ ದನ್ನವ ದೆನ್ ದೇಶಪಾಲನೆ ಕೆರಕೆನ್ನ ಪಟಂಗರಂ ತೀನಿ ಜಾತಿಕ ಜನ ಬಲವಿಗೆ ವಟ ಏ ಜನತಾ ಅವತರ ಕುಡಾ ಕುಕುಸಾ ತೀನವ ರಣಿಲ್ ವಿಕ್ರಮ ಸಿಂಗ್ ಅಂತಿಮ ವಿಲಾಯ ಮುಖ ಕರಿ ಕರಾಯ್ದು ಕೀರ ತೀನೋದು ಮುಖವತ್ ಕರಂಡ ಬೇ ಮತೀಯ ಮುಖವತ್ ಕರಂಡ ಬೇ ಮುಂಕ್ ದಂಗೋಯ್ ಚಂದ ದೂಷಣೆ ಕರನ್ನ ಚಂದ ವೆಡಕರ್ನ ರಾಜ್ಯ ನಿಲ್ದಾರಿಗೆ ಸಹಾಯ ಹೋನ ಅದ ಹೆಮ ಕಾರ್ಯಾಲಯಕಟಮ ಸಿಡ ಹತ್ತ ಒಕಟ ಅಸೂ ಒಕಟ ವಡ ಪೆನಿ ಹಿಟಿನ್ನಿ ಜಾತಿಕ ಜನಬಲ ವೇಗಿ ವಿನುವಿ ಎನಿಸಾ ಚಂದ ವ್ಯಾಪಾರಿ ಮೇಹವನ ಚಂದ ವ್ಯಾಪಾರಿ ಮೇಹವನ ರಾಜ್ಯ ನಿಲಧಾರಿ ಹರಿದು ಏಗಲು ಕಿಸಿ ಸೇತ್ಮ ಚಂದ ವ್ಯಾಪಾರಿಯ ಚಂದ ದಿನೇ ಕಡ ಕಪ್ಪಲ್ ಕರನ್ನ ಚಂದ ಪತ್ರಿಕಾ ವಿನಸ್ಕರಂಡ ಇಡ ದಿನ್ನಿನೇ ಐ
චන්ද ව්‍යාපාරයේ දිල එන රාජ්‍ය නිලධාරිගේ ප්‍රාර්ථනය ජාතික ජන බලවේගයේ ජයග්‍රහණය කරන්න. අනිත් පැත්තෙන් ගත්තොත් එවැනි කඩාකප්පල්කාරී වැඩක් කරන්න පොලිසියවල සහය අවශ්‍යයි. ඔබ හිතනවද පොලිසිය සහය දෙයි කියලා? දෙන්නේ හොඳේ ඒගොල්ලන්ට. මොකද වෙලා තියෙන්නේ? දැන් අපි දන්නවා අපි යන තැන් වලට පොලිසිය මහතුරු ආරක්ෂාව දෙන්න මැදිහත් වෙනවා. මේ කාර්ය මේ වේදිකාව ගහපුවම දුර තීරණය කරන වෙවිලා. ඉතින් එතුමලා ජාතික ජන බලවේගය අපි ආරක්ෂා කර ගැනීම සඳහා වැඩ කරනවා. හැබැයි කාට හරි කියන්න පුළුවන් ඒක පොලිසියට පැවරලා තියෙන වගකීම කියලා, නීතිය කියලා. හැබැයි වැඩේ කරන විදිහට අපිට පේනවා නීතිය විතරක් නෙවෙයි ජාතික ජන බලවේගයේ රැස්වීම ආරක්ෂා කරගැනීම සඳහා කරන මැදිහත් වීම බොක්කෙම්ම කරන්නේ. හරිද නැද්ද? ඒ කණ්ඩායම් කිසිත්ම ඡන්ද කඩාකප්පල් කිරීමක් කරන්න ඉඩ දෙන්නේ නැහැ. ඊළඟ ඡන්ද කඩාකප්පල් කිරීමක් කරන්න සහාය අවශ්‍යයි කාගෙන්ද? හමුදාවේ. හමුදාව හිතන්නවත් එපා රනිල්. හරිද? ඒව සියල්ල ජාතික ජන බලවේගයේ බලයක් අපේක්ෂාවෙන් ඉන්න අය. ඒ නිසා මේ නැගෙමින් තිබෙන, මේ වර්ධනය වෙමින් තිබෙන, මේ ජනතාවගේ බලාපොරොත්තු වෙමින් තිබෙන මේ ගමන මොන ජගතිකටවත් ආයෙනම් නතර කරන්න බෑ. හැබැයි අපිට වගකීමක් තියෙනවා. මොකද්ද? ඒක සාමාන්‍ය ජයග්‍රහණයක් නෙවෙයි, අපිට අවශ්‍යයි ශක්තිමත් ජයග්‍රහණයක්. මොකද මේ රට හදන්න දැඩි ශක්තිමත් තීන්දුව තීරණ කීපයක් ගන්න තියෙනවා. කීපයක් නෙවෙයි ගොඩක් මේ රට හදනවා. මේ යන විදියට යන්න නම් මේ පතෝල විදිය ඔය යන්නේ. මේ විදියට යන්න නම් ඔය කවුරු ආණ්ඩුවක් ගත්තත් යන්න පුළුවන්. හැබැයි මේක වෙනස් කරලා රට ගොඩනගන ජනතාවගේ ජීවිතය උසස් කරන දිශාවකට අපේ ආණ්ඩුව පත් කරන්න නම් ශක්තිමත් තීන්දුව තීරණ කීපයක් ගන්න ඕන. අන්නේ ශක්තිමත් තීන්දුව ගන්න පුළුවන්කම තිබෙන්නේ ජනතාවගේ සහය තිබ්බොත් විතරයි. හරිද? එනිසා අපි තමුන්නාන්සලට ආරාධනා කරන්නේ ආණ්ඩුව ගොඩනැගීම සඳහා සැප්තැම්බර් මාසේ 21 වෙනිදා දක්වා වැඩ කරන්න කියලා විතරක් නෙවෙයි, ආණ්ඩුව හැදුවට පස්සේ අපි ඔක්කොම එකතු වෙලා මේ රට ගොඩනගන වැඩේට උර දෙමු, මහන්සියමු, අපි වැඩ පිළිවෙල හදන්න ඕන. නැත්නම් එහෙම දැන් සාමාන්‍යයෙන් අපි ගෙවල් වලට ගිහිල්ලා අනිත් පාක්ෂිකයන් හම්බෙලා කියලා දෙනවා මේ වැඩේ මේ සැරේ කරන්න බාධාවක් නොවී ඉන්න නේද? දැන් ඇතිනේ ඕගොල්ලෝ ඕගොල්ලන්ගේ ආණ්ඩුව හැදුවා, ඕගොල්ලෝ නායකව ගෙනාවා. එක වතාවක් මේක කරන්න ඉඩ දෙන්න, සහය දෙන්න කියලා ඉල්ලනවනේ. හැබැයි සමහර විට ඒගොල්ලෝ සහය දෙන්නේ නැති වෙයි. ඒගොල්ලෝ වෙන පක්ෂයකට සහය දෙයි, වෙන පක්ෂයකට වැඩ කරයි. හැබැයි සැප්තැම්බර් මාසේ 21 වෙනිදා අපේ ජයග්‍රහණින් පස්සේ අපිට ඡන්දෙ නොදුන්, අපිට වැඩ නොකරපු කිසිදු වෙනත් පාක්ෂිකයෙකුට නියතුඩ කිව්වත් හානියක් වෙන්න ඉඩ දෙන්න එපා. හරිද? අපිට ඕන අලුත් දේශපාලන සංස්කෘතියක්. ගමේ අපි ගහගන්න ඕන, පක්ෂ බෙදිලා රණ්ඩු වෙලා ගහගන්න, එහෙම ගහගන්න ඕනේ. හැබැයි ඒගොල්ලෝ අපිව ගහගැස්සුවා, මතකද? මහින්දගේ ආණ්ඩුවක් හදනකොට නේද රනිල්ගේ කට්ටියට හිරියර කරනවා. රනිල්ගේ ආණ්ඩුවක් හදනකොට මහින්දගේ කට්ටියට හිරියර කරනවා. ජනතාව මොකද කරන්නේ? බෙදලා ගහ ගන්නවා. අන්තිමේට මහින්දායි රනිලු එකතු වෙලා එකට ආණ්ඩුවක් හදනවා. හැදුවේ නැද්ද? හැදුවනේ. ඒගොල්ල අතර තරහ මරා තිබුණේ නැහැ. ඒගොල්ල අතර කවදාවත් වෛරයක් තිබ්බේ නැහැ. මතකද මම දැක්කා මහින්ද රාජපක්ෂ මහත්තයා ප්‍රසිද්ධිය කියනවා. සජිත් ප්‍රේමදාසගේ නංගි හොරසල්ලිත් එක්ක ආවුණා. හොඳ නෑනේ ඉතින් හිටපු ජනාධිපති ජනාධිපතිගේ දුවනේ කියලා නිදහස් කරාලු. ඒගොල්ලෝ එහෙමයි. රනිල් වික්‍රමසිංහ, සිරන්ති රාජපක්ෂ ලක්ෂ 350ක් දීලා ටොරින්ටන් වලින් ගෙයක් ගත්තා. පරීක්ෂණයක් ගියා මේ ගේ ගණ්ඩ සල්ලි කොහෙන්ද කියලා. මොකද කරේ රනිල් වික්‍රමසිංහ? රනිල් වික්‍රමසිංහ තීන්දුවක් ගත්තා. නෑ, එයාගෙන් කට උත්තරයක් ගන්න එක හොඳ නෑ, ඔය හොරා කල හිටපු අවයි කියලා.
එහෙමයි ඒගොල්ලෝ. ඒතර ඒගොල්ලන්ට යාළු වෙලා ඉන්න පුළුවන්. එකට ආණ්ඩු කරන්න පුළුවන්. ගම්වල අපි ගහ ගන්නවා, මරා ගන්නවා, වෙඩි තියා ගන්නවා. අන්න ඒ දේශපාලන සංස්කෘතියත් අපි නතර කරන්න ඕනා. සැප්තැම්බර් මාසේ 22 වෙනිදා දක්වා අපි වැඩ කරනවා ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක් හදන්න. 22 වෙනිදාන් පස්සේ අපි ඔක්කොම පක්ෂපාත ભેදකින් තොරව එකතු වෙලා මේ රට හදන්න මැදිහත් වෙන ආණ්ඩුවක් අපි හදන්නේ. හැබැයි ඒ මිත්‍රශීලීත්වයේ තියෙන්නේ ජනතාවත් එක්ක, උඩත් එක්ක. එහෙම නැහැ හොඳේ. හොරකම් කරලා තියෙනවා නම්, අපරාධ කරලා තියෙනවා නම්, නිසි පරිදි නීතිය අමුවට අරන් ගිහිල්ලා දඬුවම් දෙන එකක් දඬුවම් දෙනවා. ජාතික ජන බලවේගයේ ආණ්ඩුව එක පරිගැණීමක් නෙවෙයි. ඒක පරිගැණීමක්ද? මේක පරිගැණීමක් නෙවෙයි. අද ඉස්පිරිතාලේ බෙහෙත් නැති වෙලා තියෙන්නේ. ගමේ මිනිහෙකුට හරියම ආහාර වේලක් නැති වෙලා තියෙන්නේ. දරුවට ඉගෙන ගන්න බැරි වෙලා තියෙන්නේ. මොකක් නිසාද? මහජනයාගේ ධනෙ කෝටි ප්‍රකෝටි ගණන් මේගොල්ලෝ හොරකම් කරපු නිසා. අන්න ඒකටනම් වරද්දන්නේ නැතුව දඬුවමක් දෙනවා. දෙන්න ඕනේ නැද්ද? දෙන්න ඕනේ. ඒ විතරක් නෙවෙයි. තනින් තන හොයලා හොයලා හොරකම් කරපුවා තාපහු ගන්නවා. ඕනේ නැද්ද? ඒ වැඩේ කර. පලිගන්නද? ඇරියස් කවර් කරගන්නද? තරහටද? නෑ, සාධාරණයි. ඒ වැඩේ කරනවා. අපිට කිසිවෙක් එක්ක පලිගැනීමේ චේතනාවක් නෑ. අපි එන්නේ මේ රට හදන්න. අපේ රට මොකද්ද වුනේ? දැන් තමුන්වහන්සේලා දන්න අපිට යහපැත්තේ ඉන්න ඉන්දියාව. 80 අගභාගයේ ඉන්දියන් හමුදාව ආව නේද? මේ පැත්තට ආවනේ ත්‍රිකුණමලයේ හිටියා නේද ඉන්දියන් හමුදාව. ඔය ඉන්දියන් හමුදාව කඩවල් වලට ගිහලා මොනවද එකතු කරේ? සබන්. මතකද? සබන් එකතු කර. ඇයි? නෑ. කවුද සබන් කන්නේ? ඒව දෙන වස්ති වෙන්න. හරිද? සබන් කණ්ඩ නෙවෙයි. 1980 අගභාගයේ ඉන්දියන් හමුදාව ලංකාවට එනකොට එහෙම සබන් නැහැ. හරි, සමහර පළාත්වල. ඉතින් මොකද කරේ? ඒ ඉන්දියන් හමුදාව මෙහෙන් සබන් එකතු කරනවා නිවාඩුවට යනකොට එහෙට අරයන්ඩ. කට්ටි හිතුවා කණ්ඩ කියලා. කවුද සබන් කන්නේ? සබන් කෑවන නේද පාර දෙක ඉදී කට්ටිය. හරිද? ඒකනේ මොකද? ඒගොල්ලෝ ආවා මෙහෙ දැක්ක සබන්. ඒගොල්ලෝ මොකද කරේ? සබන් එකතු කරා ඉන්දියාවට ගෙනියන්න නිවාඩුවට යනකොට. පොල් තෙල් එකතු කරා. කට්ටිය කිව්වා සබන් කකා පොල් තෙල් බොනවා කිව්වා. හරිද? නේද? නමුත් ඒ මොකද කරේ? පොල් තෙල් අරයන්න. ඒ කවදද? 80 අග. මේ වැඩි කාලයක් නෙවෙයි. එතකොට එහෙම තිබුණ ඉන්දියාව. මට මල්වත්තේ නායක අනුනායක හඳුරු හම්බුණා පෞගේ දක් උන්වහන්සේගේ පන්සලට ගිහිපු වෙලාවේ. ඒ වෙලාවේ මල්වත්තේ අනුනායක හඳුරු මට කිව්වා උන්වහන්සේලා 80 අගභාගයේ ඉන්දියාවට කුඩයක් අරන් යනකොට කුඩේ බලන්න රැස් වෙනවලු. පොරබදනවලු. කුඩ දැකලා නැලු ඒ කාලේ. ඒකවත්ද? 80 අග. අද කොහොමද ඉන්දියාව? අද හඳට යන ඉන්දියාව. මේ කලාපට රෙදිපිලි හදන ඉන්දියාව. මේ කලාපට ඖෂධ හදන ඉන්දියාව. මේ කලාපට බයිසිකල් ත්‍රී වීල් මෝටර් රථ හදන ඉන්දියාව. මේ කලාපට බීජ හදන ඉන්දියාව. මේ කලාපට ලූණු මිරිස් පරිප්පු ඇතුළු ආහාර හදන ඉන්දියාව. මොකද කරේ? එහි නායකයන්ට දැක්මක් තිබ්බා අපේ ඉන්දියාව කොහොමද නිෂ්පාදනයෙන් උඩට ගින්නේ කියලා. හැබැයි අපේ පාලකයන්ට තිබ්බ දැක්ම මොකක්ද? නිෂ්පාදනය කරන්න ඒගොල්ලන්ගේ උනන්දුවක් නැහැ. සීනි හදාද හිටියා කන්තලේ සීනි ෆැක්ටරිය වහලා දැම්මා. කඩදාසි හදාද හිටියා වලච්චනේ කඩදාසි කම්මල වහලා දැම්මා. කිරිපිටි හදාද හිටියා කිරි කම්මල වහලා දැම්මා. කඩදාසි හදාද හිටියා ඇඹිලිපිටියේ කඩදාසි කම්මල වහලා දැම්මා. හරිද? තුල්ලිරිය මත්තේගොඩ පූගොඩ රෙදිකම්මල් තිබ්බා වහලා දැම්මා. ගම්මල පොඩි මතකදර දැල් ගහපු විවින් මධ්‍යස්ථාන තිබ්බා. අත්ලේන්සු හැදුවා, බෙඩ් සීට් හැදුවා, ඔක්කොම වහලා නැති කරලා දැම්මා. නැති කරලා දාලා මොකද කරේ ඒගොල්ලෝ? ඒගොල්ලෝ හැදුවේ ආර්ථිකය බයින් ඇන් සෙලින්. ගේනවා විකුණනවා.
ගේන විකුණන එක ලාභයි. ඉන්දියාව හදනවා අපි ගේනවා නේද? ඉන්දියාව බිත්තර හදනවා අපි ගෙනල්ලා බදිනවා. ඉන්දියාව බයිසිකල් හදනවා අපි පදිනවා. ඉන්දියාව ත්‍රිවිල් හදනවා අපි දුවනවා. ඉන්දියාව බෙහෙත් හදනවා අපි බොනවා. ඉන්දියාව ලුණු මිරිස් හදනවා අපි උයනවා. ඉන්දියාව රෙදිපිලි හදනවා අපි අඳිනවා. මොකද උනේ? අන්න ඉන්දියාව අර උඩට ගියේ මොකක් නිසාද? ඒගොල්ලෝ නිෂ්පාදනයට පණ දුන්නා. අපේ රටේ මොකද උනේ? නිෂ්පාදනය කඩාවැටලා බඩු ගේනවා විකුණනවා. ඇයි? බයින් ඇන් සෙලින්. ගේන තරමට ලාභයි. බිත්තරය ගේනකොට බිත්තරයකට රුපියල් 8ක් තියෙනවා කොමිස් එක. වෙදෙනවා. ලාභයි. සීනි ගෙනාව මතකද? සීනි ගෙනාව බඩු වංචාව කීයද? කෝටි 1500. කන්තලේ සීනි ෆැක්ටරිය තිබ්බනම් සීනි ගේන්න වෙන්නේ. එහෙනම් සීනි මුදලාලට කෝටි 1500ක අයතා ලෙස ලාභයක් උපයන්න හම්බ වෙන්නේ නෑ. පොල්තල් ගෙනාව බඩේ වංචාව කීයද? කෝටි 350යි. ගේනව හොරකම් කරනවා. පොහොර ගෙනාව මතකද? පොහොර නැවක් ගෙනාව. ඒ පොහොර නැවෙන් එක ඇටයක් බෑවිනේ. බෑවෙන තුනට 12,60,000ක් ගෙව්වා. හරිද? ඒකෙන ආසන වශයෙන් ගත්තොත් නේද 12,000,000 ඒ කියන්නේ රුපියල් 10,1800ක් නිකන් ගෙව්වා මුකුත් නැතුව. ගාන හොඳ නැනෝ පොහොර වගේ ගෙනාවකට මතකද? නැනෝ පොහොර කියලා ඉන්දියාවෙන් ගෙනාවා. මාධ්‍ය සාකච්ඡා කියලා කිව්ව නිකන් නැනෝ පොහොර කුඹුරට ගාපුවාම බෝම්බ පුපුරනවා මතකද? පළදා වෙනවා කිව්වද? ඈ බල්ලෝ කන්නේ. ආ දැන් කිව්වේ නෑ කියලා බලන්න කියන්නේ. ඇයි ඒ? ඒගොල්ලන් කවදාවත් මේ ආර්ථිකය හදන්න ඕන කමක් තිබෙන්නේ නෑ. එතකොට නිෂ්පාදනය වෙන්නේ නැතුව මොකද වෙන්නේ? රට දුප්පත් වෙනවා. වෙන රටවල් වලින් ගේන්න වෙනකොට රට දුප්පත් වෙනවා. හැබැයි රට දුප්පත් වුණාට ගේනකොට පාලකයා පොහොසත් වෙනවා. දැන් අපේ රට මොකක්ද උනේ? රට දුප්පත්. අපි ලෝකේ කිසි රටක් පිළිගන්නේ නෑ. හැබැයි රට දුප්පත් වුණාට පාලකයා දුප්පත්ද? මහින්ද මහත්තයා දුප්පත්ද? නෑනේ. රනිල් දුප්පත්ද? නෑනේ. මොකද කරන්නේ? ඒගොල්ලෝ රටේ නිෂ්පාදනයේ දිරිගැන්නුවොත් ඒගොල්ලන්ට කොමිස් ගන්න හම්බ වෙන්නේ නෑ. ඒ නිසා ඒගොල්ලන්ගේ ලාභ අපේක්ෂාවෙන් ඒගොල්ලන්ට කොමිස් අපේක්ෂාවෙන් ගෙනිච්ච මේ ආර්ථික ප්‍රතිපත්ති නිසා මොකද උනේ? ණය ගෙවා ගන්න බැරි රට, ණයක් දෙන්නේ නැති රට, බෙහෙත් ටික ගේන්න බැරි රට, අධ්‍යාපනයට පහසුකම් දෙන්න බැරි රට නේද? ආහාර පාන ටික ගන්න බැරි ජනතාව අන්තිමේට ඉතුරු වුණා. දැන් එහෙනම් අපි මොකද කරන්න ඕන? මෙන්න මේ ආර්ථික ගමන මුළු මනින්ම ආපහු වරවන අලුත් ආණ්ඩුවක් ජාතික ජන බලවේගයෙන් පිහිටවනවා. ලුණු මිරිස් එහෙන් ගෙනලා කණ්ඩ දෙන්න නම් රනිල්ලගේ ආණ්ඩුව හදාගන්න නැද්ද? හැබැයි මේ රටේ නිෂ්පාදනය ඇති කරලා රට පොහොසත් කරන්න නම් හදා ගන්න තියෙන්නේ ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක්. අපි වැඩි කරනවා. පියවරෙන් පියවර මතක තියාගන්න. ඉස්සරලම අපේ ගම්වල දුප්පත් භාවය පැතිරිලා තියෙනවා. ඇයි මේ දුප්පත් වෙන්නේ? හේතු කීපයක් මත දුප්පත් වෙලා තියෙනවා. අම්මා තාත්තා දුප්පත්, ඊළඟ දරුවනු දුප්පත්. ඒ කියන්නේ මොකද්ද? දුප්පත්කම පරම්පරාවට දුප්පත්කමක් තියෙනවා නැද්ද? තියෙනවා. තව දුප්පත්කමක් තියෙනවා. හොඳට වගාවක් කර කර හිටියා, හොඳට කඩයක් කර කර හිටියා. හැබැයි හදිසි ආර්ථික කඩාවැටුමක් සිද්ධ වුණා. කුඹුරණන් හදිසි හානියක් සිද්ධ වුණා. ආදායම නැති වුණා. ණය ගෙවා ගන්න බැරි වුණා. දුප්පත්. එහෙම වෙලා නැද්ද? වෙලා තියෙනවා. තව දුප්පත් වෙලා තියෙනවා කොහොමද? ගෙදර හොඳට හම්බ කරන ආදාය මාර්ගයක් උපේන ස්වාමි පුරුෂයා ඉන්නවා, දරුවෙක් ඉන්නවා. හදිසි මොකක් හරි අනතුරක් වෙනවා,
ආදායම් මාර්ග නැතුව යනවා දුප්පත් වෙලා නැද්ද දුප්පත් එනිසා මොකද වෙලා තියෙන අපේ ගම්වල ජනතාව දුප්පත් භාවයක පෙළෙනවා හරිද දුප්පත් වීම කොච්චරද කියනවනම් බෙල්ලේ තියෙන බෙල්ලේ දාන්න ගත්තු චේන් එක කොහෙද බැංකුවේ මගුල් දවස දාපු මුද්දකෝ බැංකුවේ ඒකනේ බැංකුවද කතාවද බැන්දි නේද කෝ පොඩි එකාට බෙල්ල බැඳපු තැල්ලකෝ බැංකුවේ අතේ දාන වලල්ලකෝ ආරක්ෂාවට මොකද්ද වෙලා තියෙන්නේ අඩුම තරමේ චේන් එකක් බෙල්ලේ දාගන්න වලල්ලක් අතේ දාගන්න මුද්දක් අතේ දාගන්න බැරි ජීවිතය නේද ඒ ඔක්කොම ඒක නේ මොකද්ද අපි දුප්පත් ඒ නිසා අපිට ආර්ථික වැඩ පිළිවෙලක් වුණා එක මොකද්ද මේ ග්‍රාමීය ජනතාව දුප්පත් භාවයෙන් ගොඩ ගන්න ඒකේ ප්‍රධාන වැඩක් තමයි අධ්‍යාපනය අපි බලපුවහම දුප්පත් රේඛාවයි නූගත් රේඛාවයි එකට තියෙන්නේ නූගත් නම් දුප්පත් දුප්පත් නම් නූගත් වැඩිපුර වෙලා තියෙන ඕක එහෙමනම් මේ ග්‍රාමීය ජනතාව දුප්පත් භාවයෙන් එළියට එන්න නම් දරුවන්ට හොඳට උගන්වන්න ඕන මොකද කියන්නේ ඒක තමයි එකපාරක් ඒ නිසා මොකද කරන්නේ ජාතික ජනබලවේගයේ ආණ්ඩුව අපි ප්‍රධාන වගකීම බාරගන්නේ අපේ රටේ අධ්‍යාපනයේ දෙමව්පියන්ට බරක් වෙලා තියෙන අධ්‍යාපනය දරුවෙක් උසස් පෙළ කරනවා නම් ගෙදරට බර දරුවෝ ඕලෙවල් කරනවා නම් ගෙදරට බර ලෝකෙ කොහෙවත් නැහැ මේක මතක තියාගන්න අධ්‍යාපනයේ දෙමව්පියන්ට බරක් වෙන්නේ නැහැ හැබැයි අපේ අම්මලා තමන්ගේ ජීවිත කාලෙම වැඩි වෙලාවක් වැය කරන්නේ මොකටද උගන්නන්න දරුවා වෙනුවෙන් හැබැයි ප්‍රතිඵලය මොකද්ද අවසානයේදී වැඩක් වෙලා නැහැ දැන් ඔය ජපානය වගේ රටවල් වලට ගිහුවාම පදිංචිය මාරු කරනවනේ ඉන්න තැනින් පදිංචිය මාරු කරපුවාම ඒ මාරු කරපු තැන තියෙන ඉස්කෝලේට ළමයා වරු ඉස්කෝලවල ලොකු වෙනසක් නැහැ අපේ මොකද කරන්නේ අපේ දරුවා ඉස්කෝලේ යවන්න පදිංචිය මාරු කරනවා කන්තරේ කට්ටේ කුරුණෑගල යනවා දඹුල්ල කට්ටේ නුවර යනවා ගිහලා නැද්ද ඇයි ළමයි ඉස්කෝලේ දාන්න ජාතික ජනබලවේගය අනුව ක්‍රමානුකූලව හැම දරුවෙකුටම කිලෝමීටර 3කට මෙහා තියෙන හොඳ පහසුකම් සහිත පාසලක් හදනවා. එම හදන්න ඕන අධ්‍යාපනය හදන්න. අපේ රටේ ගුරුවරු පුරප්පාඩු තියෙනවා. අපි අනෙක් ආයතන වලට නම් නැවත රාජ්‍ය සේවයට ගන්නවද නැද්ද කියලා හිතනවා. හැබැයි ගුරු පුරප්පාඩු සියල්ල පුරවනවා. හරි. එයා ඉගෙන ගන්නේ సౌందర్య උගන්වන්න. හැබැයි නේද? මෙහෙට අවිල සිද්ධ වෙලා තියෙන දේ මොකද්ද විද්‍යාව උගන්නන්න ට්‍රේනින් ලැබුවා චිත්‍ර උගන්නන්න ඉස්කෝලේට අවිල විද්‍යාව උගන්නන්න වෙලා නැද්ද වෙලා තියෙනවා එනිසා මොකද කරන්නේ මෙන්න මේ ගුරු පුරප්පාඩු අයින් කරලා හැම පාසලකටම දරුවන්ට අවශ්‍ය වෙන ගුරුවරුන් ලබා දීමේ වගකීම ජාතික ජනබලවේගය ආණ්ඩුව ළඟ පාසල ගුරුවරු ඉන්නවා පහසුකම් තියෙනවා ඒ විතරක් නෙවෙයි අපේ පාසල් 1200කට වඩා වැඩි ප්‍රමාණයක ළමයි ඉන්නේ 50ට අඩුයි. ඒවා ඉස්කෝලද? ඒ නිසා ඒ ඉස්කෝල ගැනත් නැවත අපි හිතනවා. 50ට අඩු ඉස්කෝල මං ගියා සමහර ඉස්කෝලවල ළමයි 19 දෙනයි. ගුරුවරු 5යි. ගුරුවරුත් අපරාධේ. ගොඩනැගිලිත් අපරාධේ. ළමයිනුත් පව්. ඒ නිසා මොකද කරන්නේ? අඩුම තරමේ පාසල ළමයි 4500ක්වත් ඉන්නේ නැත්නම් ඒක ඉස්කෝලයක් නෙවෙයි. අඩුම. එතකොට තමයි ළමයි මුහු වෙන්නේ නේද සාහිත්‍ය තරගයක් තියන්න පුළුවන් කතික තරගයක් තියන්න පුළුවන් දුවන්න පුළුවන් ළමයි 17ක් තියෙන ඉස්කෝලේ දුවන්න මොකද වෙන්නේ ඕලු නෙළුම් මානෙල් කියලා ළමයි ටික බෙදෙනවා බෙදපුවාම මීටර 100 දුවන්න එක ළමයි එක පව්වේ ළමයි හොඳ එක ළමයකටවත් මේක වෙන්න බෑ ඒ නිසා අපි මේ පාසල් පද්ධතිය වෙනස් කරමු ඊට පස්සේ අපේ රටේ මේ අධ්‍යාපනය ගැන තියෙන කතාව වැරදි අපේ රටේ අධ්‍යාපනය ගැන හිතන්නේ එකම පාරක් ගැන මේ හිතන්නේ පළවෙනි පන්තියට ඇතුල් වෙනවා ශිෂ්‍යත්ව විභාග කරනවා 10 විභාග කරනවා උසස් පෙළ ගණිත විද්‍යා කරනවා දොස්තර කරනවා ඉංජිනේරුව කරනවා
අපේ වත් ගොවි මහත්තයෙක්ගෙන් තමන්ගේ දරුවා කරන්න බලාපොරොත්තු වෙන්නේ කවුද? දොස්තර. අපේ වත් පොලිසිය මහත්තයෙක්ගෙන් තමන්ගේ දරුවා කරන්න බලාපොරොත්තු වෙන්නේ කවුද? දොස්තර. අපේ වත් දොස්තර මහත්තයෙක්ගෙන් දොස්තර. සාමාන්‍යයෙන් පහුගිය කාලේ පළවෙනි පන්තියට ඇතුළත් වුණා ළමයි 320,000ක්. හරිද? හැබැයි වෛද්‍ය පීඨර ගන්නෙ 2000යි. හැබැයි 320,000ම පොරබදන්නේ මොකටද? දොස්තර වෙන්න. උනොත් ලෙඩක්. හරිද? නේද? නෑ මං කියන්නේ හිතන්නකෝ. ඉඳ වැරදි. අපි මොකද කරන්නේ? අපි 9-10 ඒ ආසන්න වසරවලදී අපි තේරීමේ විභාගයක් තියෙනවා. තියලා ගුරුවරයා ළමයාත් දෙමව්පියෝ සාකච්ඡා කරලා ළමයාට යන්න පාර හදනවා. ඔයාට මෙන්න මේ පාරේ යන්න. ඔයා වෘත්ති පුහුණුව සහිත පාරක යන්න. ඔයා මේ කලාකරුවෙක් වෙන පාරක යන්න. ඔයා සාහිත්‍ය දරුවෙක් වෙන පාරක යන්න. ඔයා චිත්‍රපට රචකයෙක්. ඔයා මෝටර් මැකැනික් කෙනෙක්. ඒ මොන නැද්ද? ඒ ඔක්කොම ඕන රටකට. දොස්තරලා ඉංජිනේරුවෝ විතර හිටියොත් රටකට. ඒත් රට ඉවරයි. ඒ නිසා අපි කරන්න මොකද්ද? අන්නේ හැම දරුවෙක්ම අධ්‍යාපනයේ පාසලට පාසලට එන හැම දරුවෙක්ම මතක තියාගන්න. එක්ක අධ්‍යාපනයේ නිපුණතාවයක් ඉස්සරහට යන, එක්ක වෘත්තිමය නිපුණතාවයක් ඉස්සරහට යන නැතුව එක දරුවෙක්වත් පාසලෙන් එළියට වැටෙන්න ඉඩ දෙන්නේ නැහැ. අපිට ඕන හොඳ දරු පරම්පරාව. එතකොට අන්න අධ්‍යාපනය ආපුවම ගම්වල ඒ පවුලට නේද ඉගෙනගත් කොල්ලෙක් ඉන්නවා කියන්නේ සාමාන්‍යයෙන් අපි කියනවා ඉගෙනගත් දරුවෙක් ඉන්නවා කියලා කියන්නේ පවුලම ගොඩ කියලා කියන්නේ කියනවනේ එහෙම. එනිසා ඔන්න දුප්පත්භාවයෙන් එළියට එන්න නම් එකක් දරුවන්ගේ අධ්‍යාපනය. දෙක දරුවෝ නියැලෙන ආර්ථිකය සමය. ඒ ඒ ඒ ඒ ඒ ගම්වලයි නියැලෙන ආර්ථිකය. දැන් ඕගොල්ලෝ වැඩිපුර ප්‍රමාණයක් නියැලෙන ආර්ථිකය මොකද්ද? කුසිකර්මාන්තය. එහෙම නැත්නම් අර ත්‍රිකුණාමලේ පැත්තට වෙන්න දීවර කර්මාන්තය. මේ කන්තලේ වැව අවට වෙන්න මිරිදිය දීවර කර්මාන්තය. එහෙමනි. එහෙම නැත්නම් මහවැලි ගඟ කිට්ටු වෙන්න වැලිකොඩ දාන. ඕකනේ තියෙන්නේ. ඒක තමයි වෘත්තිය. ප්‍රධාන වෘත්තිය කුසිකර්මාන්තය. එහෙනම් අපි මොකද කරන්න ඕන? අන්නේ කුසිකර්මාන්තය අත්තරින්න පුළුවන්ද? බෑ. හැබැයි කුසිකර්මාන්තය ආදාය මාර්ගයක් දෙන වෘත්තිය බවට පත් වෙන්න ඕන. අද මොකද වෙලා තියෙන්නේ? කුමුර වගා කරනවා. හාන්නිත් ණයට, බිත්තර වීත් ණයට, තෙල් පොහොර ගන්නෙත් ණයට, වගාව කපනකම් ජීවත් වෙන්න කඩෙන් ගන්නෙත් බඩු ණයට. නේද? ගොයන් කපන්නෙත් ණයට. ඉතින් ගොයම කිරිවැදෙන කාලේ කුඹුරට ගිහිල්ලා බලපුවාම කරල් බර වෙලා කුඹුර හොඳට පැයිලා මූණේ හිනාවක් එනවා. කපලා වෙනද වගේ ගෙවල් වලට අරන් ඉන්නේ. ඉස්සර අපිට මතකයි ගෙවල් වල ගොඩ ගහනවා කියනilla. නේද? අපිට මතකයි අපි පොඩි කාලේ ගෙදර වී ගොඩ ගහපුවාම අපි නිදා ගන්න තැන්නේ අපි වී ගොඩ උඩ පුදියගන්නේ පැදුරක් දාගෙන. මතකයි. එහෙමද නේද? ඒ තරම් වී තිබ්බා. දැන් මොකද කරන්නේ? කමතෙම දෙනවා තෙත බරට නේද? දීලා සල්ලි ටික ගන්නවා. අරගෙන මොකද කරන්නේ? එනකොට පොහොර කඩේට දෙනවා, බඩුගත්තු කඩේට දෙනවා, තෙල් බෙහෙත් කඩේට දෙනවා, විතර වීගත්තු කඩේට දෙනවා. ගෙදර එනකොට කම්පා වෙනවා, අඩියක් ගල ගෙදර එනවා නැද්ද? හා නැද්ද? ගොයන් කපපු දවසට අනිවාර්යයි. හරි. ඇයි කම්පාව? දුක. ඉතින් මොකද වෙලා තියෙන්නේ? එහෙනම් ගොවි ජනතාව විශාල ණය බරකින් පෙළෙනවා. අන්න ජාතික ජන බලවේග ආණ්ඩුව අපි ඉතා හොඳින් සමීක්ෂණයක් කරලා ගොවි ජනතාවන් මේ ණය බරෙන් මුදවා ගැනීම සඳහා එකක් බැංකු වලින් අරන් තියෙන ණය යම් ප්‍රමාණයක් අපහරිනවා ආණ්ඩුව. ඊළඟ නැවත ණය නොවෙන්ද අපි සංවර්ධන බැංකුවක් ඇති කරනවා. දැන් ණයක් ගන්න ගියොත් නිකන් ගමෙන් ණය ගත්තොත් මාසෙට 120යි. එමුනේ නේද? මාසෙට 120යි. බැංකුවෙන් ගත්තොත් අවුරුද්දට 120යි. මයික්‍රෝ ෆිනෑන්ස් එකෙන් ගත්තොත් සතියට 1000යි. ඒක අමුතු එකක්. දැන් ආව නේද නේද සමිති වල දුන්නේ. මොකද වෙන්නේ? ණය උගුලක හිර වෙනවා. අපි හදනවා සංවර්ධන බැංකුවක්. ලෝකේ ඉන්දියාවේ, චීනය,
வியட்நாமிய மே ஹெம்ம ரட்டகம தின சங்வர்தன பேங்கு குசுகர்மாந்தேதல கோவிண்ட அடு பொலியகட்ட சீட தேக்கி எக்கே பொலியகட்ட நாயதினம் எதிர முகத வேண்டி விசால நாயகம் தக்குட கேந்தினி அண்ணாபி கிரமானு கூலவ கோவி ஜனதாவ நயபரே நிதாஸ் கரகன்னவா நெத்த முகதுலா தீனி சாமானியம் அப்பே கம்முல திபுணு முகத்து நய வேண்ட லஜ்ஜாய் நய காரே கீழ கேண்ட லஜ்ஜாய் දැන් මොකද වෙලා තියෙන්නේ? ණය නැවෙනකනේ කොයා ගන්න බැරි තරමට. එහෙමනේ. ඉස්සර අපි නේද ණයක් වෙන්න බය ලැජ්ජයි ණයකාරයෙක් කියන්නේ. අන්න අපි මොකද කරන්නේ? මේ ගොවි ජනතාව ණය උගුලෙන් නිදහස් කරගන්න සලස්මක් අපි හදලා තියෙනවා. ඊළඟ කුසකර්මාන්තේ ලාභ වෙන්න ඕන. නැත්නම් මේ කන්නේ සල්ලි අරන් වගා කරයි. පාඩු වුණොත් ඊළඟ කන්නේ ණය වෙනවා අපව. එනිසා මේක ලාභ කරන්න ඕන මොකද? දැන් ඉන්දියාවේ ලාභ වෙන්නේ කොහොමද? දැන් බලන්න ඉන්දියාවේ විත්තරයක් ලංකාවට එනකොට ලංකාවේ කුලියපිටියේ විත්තරයක් කන්තලේට එනකොට ලාභ කෝකද? ඉන්දියාවේ විත්තරේ. ඒ කියන්නේ ඉන්දියාවේ කිකිලි විත්තර දෙක ගානේ දානවද? නැහැ නෑ. හේතුව මොකද්ද? ඒගොල්ලෝ නිෂ්පාදනය සඳහා යන පිරිවැය වියදම අඩු කරනවා. එකකින් කුසකර්මාන්තන මොකද කරන්නේ නිෂ්පාදන පෙරේව අඩු කරන්න පුළුවන් අස්වැන්න වැඩි කරොත් අක්කරෙන් ලැබෙන අස්වැන්න වැඩි වුණොත් අක් නේද වී පුසලකට යන වියදම අඩු වෙනවා හරිනේ එහෙනම් අපි සලස්පත් වෙන අස්වැන්න වැඩි කරන්න ඕන වැඩි කරන්න නම් හොඳ විතර වී දෙන්න ඕන ඒක තමයි අස්වැන්නල ප්‍රධාන සාධකය අපි වගා කරන බීජ හොඳද අපේ වෙලා තියෙන්නේ මොකද බීජ ගොවි පොළවල් බීජ පරේෂණ තු ඔක්කොම වහලා දාලා තියෙනවා. අපි නැවත මේ බීජ ගොවි පොළවල් වලට බීජ පරේෂණ ආයතන වලට පණ දෙනවා. පණ දීලා මේ කන්තලේ ව්‍යාපාරේ එක ගොවි කණ්ඩායමක් ඉන්නවා. ඒගොල්ලන්ගේ වැඩේ බිත්තර වී හදන එක. එක නේද? එක එක ඇලක් එක පැත්තක් දීලා වෙන් කරලා ඒ පැත්තයට බාර දෙන ඕගොල්ලෝ බිත්තර වී හදන්න. විනේව මූ වෙන්න බෑ. නේද? විනේ වගේ පරාග මේවා වෙන්න බෑ නේද අපි කියන්නේ මොකද්ද ඕගොල්ලෝ බිත්තර වී හදන්න. ඒතර ආණ්ඩුවේ ගොවි පොළවල හදනවා ආණ්ඩුව හොඳ අර බීජ දෙනවා මොකද කරන්නේ බීජ ගොවීන් බීජ හදනවා අන්න ගොවියට සාධාරණ මිලකට බිත්තර වී කිලෝ එකක් ලබා දෙන්න සලසුම අපි හදනවා. අද කීයද බිත්තර වී කිලෝ එකක්? රුපියල් 500 පණිනවා. එහෙම හරිද? අපි වැඩේ හදන්න ගියොත් එතන ඔන්න අස්සන්න වැඩි වෙනවා බීජ. හැබැයි බීජ විතරක් නැති. මොකද්ද? වතුර වුණා. එනිසා අපි මොකද කරන්නේ? අපේ තිබුණා විශාල සුළුවා වැව් මධ්‍ය පරිමාණ වැව් පද්ධතිය. මේව යලි ප්‍රතිසංස්කරණය කරන්න ඕන. අපේ රටේ උන දේ තමයි අපේ පුරාණ රජුරු වැව් 32000ක් හැදුවා. අද ඉතුරු වෙලා තියෙන 14000යි. හැබැයි මොකද වෙලා තියෙන්නේ? සතිය වහිනකොට වැව පිටාර ගලනවා සති දෙක පායනකොට වැව හිඳෙනවා නැද්ද වැවේ වතුර වලට වඩා වැඩිින් තියෙන මොනවද මඩ වැව් තාවුළු සුද්ධ කරා හෝටල් ගැහුවා විනාශ කරා වැව් රෝම මඩ වලින් පිරුණා අන්න නැවත අපි මේ සුළුහම් වැව් මධ්‍ය පරිමාණ වැව් ප්‍රතිසංස්කරණය කරලා මහා කන්න යල කන්නටයි කිසුදු බාධාවකින් තොරව වතුර දෙනවා. ඒ විතරක් නෙවෙයි. අතරමැද කන්නක් ගැනත් හිතන්න ඕන. අපිට මතකයි අපි පොඩි කාලේ මා කන්නේ කුඹුර කපලා නේද එනෙරියද නේද මොකද්ද කපපු ගොයන් තියෙන නිරි අපි කියන්නේ මොකද්ද මුං හින්නවා උඳු ඉස්සා අර දින 45. ඒතර මොකද මුං උඳු කියන්නේ රණිල කුලයේ භෝග. ඒ වගේ නයිට්‍රජන් නැවත පොළොවට එනවා. යල් කන්නේ ඒකයි ඒ ගස් පිටින් මහලා නැවත වගා කර කන්න තුනක් කරා අපි සරසමක් හදනවා යලි අපේ රටේ කුඹුරේ කන්න තුනක් අස්වැන්න නෙලන්න පුළුවන් විදියට කුසකර්මාන්ත පුර දෙනවා. ඊට පස්සේ මේකට අවශ්‍ය නැ තෙල් පොහොරවල වියදම අඩු කරන්න ඕන. අපි ඒ වැඩේ කරලා දෙන්න කරන්න පුළුවන්. ඊළඟ නෙලන අස්වැන්න රැක ගන්න ඕන සාධාරණ මිලක් දෙන්න ඕන. අන්නේ ඔක්කොම අපි සරසම හදලා තියෙන්නේ ඒ වැඩේ සාර්ථක වුණාම නේද? දැන් ගොයමින් ගොයන් කපලා කමතෙන් වී
විකුණලා ගෙදර එනවා අඩියක් ගහලා දුකට එදාට කමතෙන් වී විකුණලා නේද සල්ලි ටික අරගෙන ගෙදර එනවා අඩියක් ගහලා සතුටට හරිද දැන් ගහන්නේ දුකට හරිද එහෙම එකක් හදන මතකද මේක කරන්න පුළුවන් කවදාවත් මේ නායකයන්ට මේව ඕන වුණේ නැහැ එනිසාන් අපි ගොවි ජනතාවගේ ජීවිතේ විදිහට උසස් කරනවා හැබැයි ගොවි ජනතාවට ඒක විතරක් මදි තව ගම්මල රස්ස ඇති වෙන්න ඕන අන්න ඒකේ හොඳ තැනක් තමයි මේ නේද කන්තලේ සීනි සමාගම ජලි අපි පටන් ගන්නවා මට මතකයි මම ඉඩම් ඇමති කාලේ ඕකේ ඉඩම් අයිතිව තිබ්බේ මට ඉඩම් අමාත්‍යංශයට ෆැක්ටරි අයිතිව තිබ්බේ කර්මාන්ත ඇමති අනුර බණ්ඩාරනායකට ඉතින් අනුර බණ්ඩාරනායකට ෆැක්ටරි අයිති ඉඩම් මට අයිති චීන ආයෝජකෙක් ආවා මම අනුර බණ්ඩාරනායකට ගහවට ගිහිල්ලා කිව්වා මේම චීන ආයෝජකෙක් ඇවිල්ලා අපි මේ වැඩේ කරමුද කියලා අපි අනුර බණ්ඩාරනායකට ස්තුතිවන්ත වෙන හොරෙක් නෙවෙයි එතුමා කිව්වා අනුර ඔයාට කැමති දෙයක් කරන්න කියලා ලංකාදීප පත්‍රයේ ප්‍රවෘත්ති ගියා මුල් පිටුවේ අනුර අනුර එක් වෙයි කියලා හරිද අපි ආයෝජකයට කිව්වේ මොකද්ද ආයෝජකයට කිව්වා කන්තලේ වේවේ වතුර තමයි මෙහෙට යන්නේ දැන් සීනි සමාගම තියෙන කාලේ කන්තලේ වේවේ වතුර අරන් ගෙන යා බොණ්ඩ ත්‍රිකුණාමල වරායි ත්‍රිකුණාමලේ පැත්ත දැන් අර යනෝනේ දැන් විතර වතුර හිගයක් තියෙනවා අපි යවුවා මේ කන්තලේ වේවේ වතුර වෙනුවට තව පාරක් හොයන්න බැරිද කියලා මට මතකයි ඒ කාලේ කො ඒ පැත්තේ තිබ්බ කළුගඟ කියලා කළුගඟේ අත්තක් තියෙනවා ඔන්න ඔය අත්ත ප්‍රතිසංස්කරණය කරලා ඒ වගාවට වතුර ගන්න පුළුවන් මම චීනට කිව්වා ඕගොල්ලන් අපිට ඇල් වතුර විදුරුවක්වත් එපා අන්නේ ව්‍යාපෘතිය කරලා මේ ෆැක්ටරිය පටන් ගන්න කිව්වා චීන හා කිව්වා මම අමාත්‍යංශය දාලා ආවා චීන චීනට ගියා ඇයි පගා ඉල්ලන්න පටන් ගත්ත කොමිසිල්ලන්ට පටන් ගත්ත එහෙම දෙනවද දෙන්නේ අන්න යලි අපි මේ සීනි සමාගමට පණ පොලා ගොවි ජනතාවගේ ජීවිතයට තවත් ආදායම් මාර්ගයක් ඇති කරන විහුවක් අපි ඇති කරනවා ඒ වගේම ත්‍රිකුණාමලේ තියෙනවා තෙල් ටැංකිය 99ක් සාමාන්‍යයෙන් ගත්තොත් ඔය ටැංකියක මෙට්‍රික් ටන් 10000ක් ගබඩා කරන්න පුළුවන් ආසන්න වශයෙන් ගත්තොත් මෙට්‍රික් ටන් 110000ක් ගබඩා කරන්න පුළුවන් අපිට වැඩි ඕකේ තෙල් ගබඩා කරොත් අපිට නාන්නත් එක්ක පුළුවන් අපිට වැඩි ඕකේ තෙල් මොකද කරන්න ඕනේ එහෙනම් ත්‍රිකුණාමල වරාය තියෙනවා ඉතා වැදගත් තැනක තියෙනවා ඔන්න උතරින් අපි තෙල් අපනයන කරන රටක් බවට පත් කරන්න පුළුවන් අපිට පිරිපහදුවක් ආරම්භ කරන්න ඕන අපි ත්‍රිකුණාමලේ පිරිපහදුවේ තෙල් පිරිපහදු කරලා අපේ ගබඩාවල පටවල අපිට වරායෙන් මාකට් එකට යවන්න පුළුවන් හැබැයි අපේ රටේ තෙල් සංස්ථාවට විතරක් හරියන්නේ නැහැ අපි ඒකට ඒ වැඩේ කරන්න පුළුවන් ජාත්‍යන්තර සමාගමකුයි තෙල් සංස්ථාවයි ඒකාබද්ධ වෙලා නැවත මේ ත්‍රිකුණාමලේ තෙල් ටැංකි සංකීර්ණයට පණ දෙනවා දැන් මලකඩ කකා ඔහෙ යනවා අපරාධේ මලකඩ කකා යන්නේ අපරාධය අපි ඒක නැවත ගොඩ ගන්නවා ඒ විතරක් නෙවෙයි පුල්මුඩේ කණිජවල නිදි තියෙනවා ඔයගොල්ලෝ මට වඩා දන්නවා වසරකට මොකද වෙන්නේ මුකුත් කරන්න ඕනේ වැල්ලට ගොඩ ගහනවා ඒ ටික අයින් කරනකොට ආය ගොඩ ගහනවා මාර වැඩක් නේද නිකන් නේද එහෙම ඇවිල්ලා තියෙනවා හැබැයි මොකද වෙලා තින්නේ දශක ගණනාවක් වන් කුඩා නිස්සාරණයකට කරලා අමු වැලි පටවනවා ජාතික ජන බලවේගයේ තින්ට අලුත් රසායනික කර්මාන්තලාව ගෙනවා ගෙනල්ලා වැඩි වටිනාකම් සහිත ඛනිජ නිෂ්පාදනය කරලා ලෝකෙට විකුණන සැලැස්ම අපි හදනවා එතකොට ඒ වස්සේ රස ඇති වෙනවා අතල රස ඇති වෙනවා එතකොට ගොවිකම විතරක් නෙවෙයි ඇති වෙනවා ඊළඟ උගන්නන දරුවන්ට අයිටි කර්මාන්තයට යන්න පුළුවන් අපේ සැලැස්ම තියෙන්නේ කන්තලේ ඉන්න දරුවා රස්සාව කරන්න කොළඹ යන්න ඕනේ ඒක ලොකු ව්‍යසනයක් ලෝකේ ගොඩක් රටවල් වලට මේක වුණා චෙන්නයි ගත්තොත් ඉන්දියාවේ ගම්වල ඉන්න ජනතාව චෙන්නයි වලට ගලාගෙන ආවද ප්‍රශ්නය ඩකා ගත්තත් බංග්ලාදේශ ගම්වල ඉන්න ජනතාව ගලාගෙන ආව ප්‍රශ්නය චීන සංහයි ගත්තත් විශාල ප්‍රශ්නයක් නාගරික ජනාවාස කරන්නේ අපි තාම වාසනාවන්තයි තාම අපේ රටේ ජනතාව ඉන්නේ ගම්වල අපි ආර්ථික සලස්ම කදන්න ඕනේ නැ මේ ගමේ අය කොළඹ ගිහිල්ලා රස්ස කරන්න හැබැයි රනිල්ලගේ සලස්ම මොකද්ද ගමේ අය කොළඹ ගිහිල්ලා ෆැක්ටරි මුර කරන්න ගමේ අය කොළඹ ගිහිල්ලා කොන්ක්‍රීට් කරන්න ගමේ අය කොළඹ ගිහිල්ලා මුර රස්සාවක් කරන්න ඒක නෙවෙයිද
අපි කරන දේ තමයි ගමේ අය ගමේම ඉන්න ගමන් ආර්ථික තත්ත්වයක් සමාජ ජීවිතයක් උසස් කරන ආර්ථික වැඩපිළිවෙල තමයි ජාතික ජන බලවේගය ආණ්ඩුව හදලා තියෙන්නේ. ඊළඟ අපේ රටේ මුහුද තියෙනවා. රට වගේ අටගුණයක මහ මුහුදක් තියෙනවා. ඒක මාළු සම්පත නෙලා ගැනීම සඳහා අපි අවශ්‍ය වෙන වැඩපිළිවෙල හදනවා. මේ ඔක්කොම සාර්ථක විරකරුත් මොකද වෙන්නේ? රටක් පෝසත් වෙනවා, ජනතාවක් පෝසත් වෙනවා. අද අපේ ගම්වල ජනතාව කොච්චර දුක් විඳිනවද? හැබැයි මේ වැඩේ අද බලය අරගෙන හිට වෙනවද? වෙන්නේ නැහැ. අපි කරන්න ඕන මොකද්ද? අවුරුදු කීපයක් අපි ඔක්කොම දරාගෙන මහන්සි වෙලා මේක අපි ගොඩගමු. එතකම් ආහාර ගන්න බැරි පවුලක් ඉන්න ඕන, බෙහෙත් ගන්න බැරි පවුලක් ඉන්න ඕන, ආබාධිත දරුවෝ ඉන්න පවුලක් ඉන්න ඕන නේද? ඊට පස්සේ දරුවට උගන්වන්න බැරි පවුලක් ඉන්න ඕන. ඒ හැම පවුලකටම රට හදන දෙක් අඩුම අමාරුම පවුලකට වැඩියෙන් දෙනවා නේද? අපි මොකද කරන්නේ? අවමය රුපියල් 10,000ක සිට සහනාධාර මුදලක් ලබා දෙනවා හැම පවුලකට. හැබැයි හැමදාම ඕනද? අපේ ගම්වල ජනතාව කැමති නෑ. දැන් තමයි මේකට ඇබ්බැහි වුනේ. ඉස්සර එහෙම තමුන් වහන්සේට මතකද, ඉස්සර අපි දන්සලකට සල්ලි එකතු කරනවා. දන්සලකට සල්ලි එකතු කරපුවාම අපි සල්ලි දුන්නොත් ඒ දන්සලෙන් කන්නේ. මතකද? අද මොකද කරන්නේ? ඒකට මොකද වුනේ? අපේ සංස්කෘතිය විනාශ වුණා. අපි ණයක් වෙන්න බය මිනිස්සු, ණයක් වෙන්න ලැජ්ජ මිනිස්සු, අපි සල්ලු දීපු දන්සලෙන් කණ්ඩ අකමැති අය. එහෙමයි අපි ගෞරවන්නේ තීටි ගමේ මිනිස්සු. මේ පාලක තමයි අපි නැතිබරි කරේ. හාල් කිලෝ 10ට පොලිමින්ද වුණා. හැබැයි අපිට කිව්ව රනිල් වික්‍රමසිංහ මොකද්ද? ෆ්‍රී වයිෆයි දෙනවා කියලා. ඊට පස්සේ කිව්වා ෆොක්ස් වැගන් ගේනවා කියලා. ඊට පස්සේ කිව්වා බේස්ලට් දෙනවා කියලා. අන්තිමට හාල් කිලෝ 10. හරිද? අපි මේ කන්තලේ ව්‍යාපාරේ මහා අස්වැන්නනේ ගොවි ජනතාව වී කඳු ගණන් ගෙවල් වලට ගෙනාපු මිනිස්සු අපි. හැබැයි අන්තිමට මොකද උනේ? හාල් කිලෝ 10ක් ගන්න පොලිමේ ඉන්න උනා. අපේ ආත්ම ගරුත්වයක් නැති කරා මේ පාලකයෝ. එහෙම අතපාලා ජීවත් වෙන්න අපේ ගම්වල මිනිස්සුගේ පුරුද්දක් තිබ්බේ නැහැ. තමන් උපයන තමන්ගේ කුඹුරේ නේද ලියද්දක් විතර ඇරියා කුරුල්ලන්ටත් කන්ද. එහෙමයි අපි කුරුල්ලන්ට කන්ද ඇරියේ නැද්ද? එහෙම අපි වගා කරපු මිනිස්සු. නෙලන අස්වැන්නේ පළමු අස්වැන්නේ පළමු නේ අලුත්හාල් බතාරංගිල පන්සලට දාන දීපු මිනිස්සු අපි. අද මොකද වුනේ? අතපාණ්ඩ වුණා අපිට. එනිසා නැවත මේ ගමේ ජනතාවගේ ආත්ම ගෞරවය නිර්මාණය කරන ආණ්ඩුවක් තමයි ජාතික ජන බලවේගය ආණ්ඩුව. මතක තියාගන්න, අපිට ඕන ආත්ම ගරුත්වය. ඒගොල්ලෝ හිතන් ඉන්නේ මොකද්ද? හාල් කිලෝ 10ක් දීලා ඡන්ද ගන්න, ඇප්ලිකේෂන් එක දීලා ඡන්ද ගන්න, ඡන්ද කාලයට ඇවිල්ලා නේද 60 කටුවක් ගාලා ඡන්ද ගන්න. එහෙමත් කරනවා. හරි, ඒව නෙවෙයි. අපි ගමේ ජනයාට පෞරුෂයක්, බලයක්, ගෞරවයක් ගෙන දෙන ආණ්ඩුවක්. අපි දන්නවා අපේ රටේ නේද යුද්ධ වෙලා විශාල වැඩ කොටසක් කරපු සිවිල් ආරක්ෂක බලකායින් අපි හඳුන්නේ සහෝදරය ගැන පැහැදිලි කරා. එනවාද? අපි දන්නවා ඒගොල්ලෝ අද රැකියාවෙන් තෘප්තිමත් භාවයක් නේ නේද? එනිසා උන්ගේ රැකියාව තෘප්තිමත් භාවයක් තියෙනත් රටේ ආර්ථිකයට උන්ගේ ශ්‍රමය උපයෝගගත කර ගන්න පුළුවන් විදියටත් අපි සැලැස්ම හදනවා. අන්න එහෙම ඇදුවොත් අපිට අවුරුදු 4-5ක් අපි ඔක්කොම පොර බැදුවොත් මේ රට අපි දියුණු කරන්න පුළුවන්. ඒ වෙනුවෙන් අපි මේ ආණ්ඩුව හදමු. ඒ වෙනුවෙන් අපි මැදිහත් වෙමු කියලා ඉල්ලා සිටමින් මම නතර වෙනවා. බොහොම ස්තුතියි හැම දිනටම. ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. රටේ අනාගතය වෙනුවෙන් රට බාර ගන්න අනුර කුමාර දිසානායක සහෝදරයාණනේ, දැන් සහෝදරාත්මකව කන්තලේ ජනතාව වෙනුවෙන් ඔබට ස්තුතිමත් වෙනවා. ඒ වගේම තමයි මෙහෙම උඩට 112 ඉන්න පදවිසීපුර ගෝමරන් කඩවල, ඒ වගේම අපේ ආදරණීය මුස්ලිම් සහෝදරයෝ, දෙමළ සහෝදරයෝ, ඒ සියලු දෙනාටමත් අපි ස්තුතිවන්ත වෙනවා. ඔබ රට අනාගතය වෙනුවෙන් අද එක්ුණේ අපේ රටේ
පාලන ක්‍රමයේ වෙනස් කරමින් මාලිමාව ජයග්‍රහණය කරන්නටයි. ඒ සඳහා මේ අවස්ථාවට අපිත් එක්ක අපිට ආරක්ෂාව ලබා දුන්නු පොලිස් නිලධාරී මහත්වරුන්, යුද හමුදා නිලධාරී මහත්වරුන්, පැමිණි සියලු දෙනාටම ආදරණීය අම්මා අප්පච්චිට ස්තුතිවන්ත වෙනවා. මාලිමාවට ජය වේවා. මාලිමාවට ජය වේවා. අනුර කුමාර දිසානායක සහෝදරයා එළවෙන 22 වෙනි රටේ නිසක වශයෙන්ම ජනාධිපති වෙනවා. ඒක නියතයි. කන්තලේ ජන රැලියෙන් එතුමාට අපි විජයග්‍රහයි ජයග්‍රහණයක් ප්‍රාර්ථනා කරමින් සියලු දෙනාටම සුබම වූ දවසක් ප්‍රාර්ථනා කරමින් සියලු දෙනාටම එළවෙන